මං ආයෙත් නෑ. නෑ නෑ නෑ. ප්‍රශ්නයක් නෑ, කලබල වෙන්න එපා. අනිවාර්යෙන්ම මූ අලියෙක් කියලා මුගේ ගෑණි මුව දාලා ගිහිල්ලා. මොකෝ දැන් ඔය අඬන්නේ? මගේ කෙල්ල මං අලියෙක් වගේ කියලා මාව රවට්ටලා දාලා ගියා. ඉතින් රවට්ටලා නෑනේ. ඇත්තනේ ඉතින් එයා රවට්ටලා නෑනේ. ඔයා අලියෙක් වගේ තමයි. ඈ මොකක්? ඈ මොකක්ද යකෝ තෝ කිව්වේ? තුන්ගේ අම්මට ඈ ඔය ගුරා කියලා බලන්නේ. පිළිනව දෙන කලින් මැරලා යන්න අරගෙන. මම නෙමෙයි කිව්වේ, භූතයා කිව්වේ මට කියුණා. ඔව් භූතයා. ඔව් කොහෙද? යකෝ බොරු කියන්න එපා. පාගනවා තෝ දාලා දීපන්. නෑ නෑ නෑ, බුදු මල්ලි ඔයාට මොකද්ද වෙන්න ඕනේ? ඔයාගේ ගෑණිව ගෙනත් දෙන්න ඕනේ. ගහන්න එපා. පයින් ගහන්න එතන පයින් ගුරා ගියපන් ගහන්න එපා කියලා දැන් එයත් දෙන්නම් කියන් ගෑණිව. ගහන්න එපා ගුරාට. ගහන්න පයින්. හරි, කලබල වෙන්න එපා, කලබල වෙන්න එපා. මේ භූතයා කියනවා දැන් ගෙනත්.